හදනවා කියන්නේ මං ඔටෝමැටිකලි ටොප් 40 යනවා. දැන් මම ඒක කොහොමද කරන්නේ කියලා කියන්න තමයි ආවේ. දැන් මේ මල්ටිමීඩියා චැලෙන්ජ් එකේදී අපිට යූස් කරන්න තියෙනවා මිස් වර්ල්ඩ් ඇප් එක. සහ ඒත් එක්කම Facebook, Instagram මෙන්න මේ දේවලුත් බලපානවා. එතකොට අපි මුලින්ම කතා කරලා ඉමු ඇප් එක ගැන. දැන් ඇප් එකේ හැමෝටම තියෙන ප්‍රශ්න තමයි ෆලෝ කරන්න බැහැ. එරර් එකක් එනවා, එහෙම නැත්නම් බ්ලොක් වෙනවා. මම ඒක ගැන මේ සංවිධානයත් එක්ක කතා කරාම දැනගන්න ලැබුණේ අර 10,000කට ආවට පස්සේ එතනින් එහාට ලිමිට් එක ඉවරයි. එතනින් එහාට ෆලෝ කරන්න බැහැ. මං හිතන්නේ ඇප් එකේ හදලා තියෙන විදිහ වෙන්න ඇති කියලා මම හිතනවා. හැබැයි කලබල වෙන්න එපා. මොකද මට දැනගන්න මම කතා කරා සංවිධානයට මොකද්ද ඒකට කරන්න පුළුවන්, ඒකෙන් මට ප්‍රශ්නයක් වෙයිද? එතකොට එයාලා කිව්වේ ඇප් එකකින් බලලා නෙමෙයි විනර්ව තෝරන්නේ. ඒ කියන්නේ ඇප් එකේ ලීඩර් බෝඩ් එකක් යනවනේ. මේකේ පළවෙනියා වුණා කියලා එයා මල්ටිමීඩියා විනර් බවට පත් වෙන්නේ නැහැ. මෙතනදී එයාලා බලන්නේ අපි මොනවද තෙලඟනා ප්‍රමෝට් කරන්න කරලා තියෙන්නේ. එතකොට අපේ රටේ මිනිස්සු කොහොමද මට සහයෝගය දක්වන්නේ? එතකොට මට රටේ මිනිස්සුන්ගෙන් තියෙන හොඳ සහයෝගයක්ද? ඒ කියන්නේ පොසිටිව් ඇටිටියුඩ් එකක් තියෙනවද? එතකොට මම රටේ මිනිස්සු මේකට උනන්දු කරලා තියෙනවා. දැන් අවුරුදු ගාණක් අපේ පැජන්ට් කන්ට්‍රි එකක් විදිහට අපි කිව්වට අපි පැජන්ට්ස් වලට මිනිස්සු යවලා තිබුණාට අපිට ලොකු සහයෝගයක් කලින් ලැබිලා තිබුණේ නැහැ. හැබැයි අපිට ඒක දැන් දකින්න ලැබෙනවා. ඉතින් මම හරිම සතුටු වෙනවා ඒක ගැන. ඉතින් මං හරි කැමතියි මිස් වර්ල්ඩ් සංවිධානයටත් ඒක දකින්න ලැබෙන්න තියෙනවා නම් ඒක හරි ලොකු දෙයක් විශේෂයෙන්ම ලංකාව වගේ රටකින්. මොකද මට ඉන්ටර්නැෂනල් ෆෑන් පේජස් වලින් මැසේජස් එනවා පළවෙනි වතාවට ඉතිහාසයේ පළවෙනි වතාවට මේ වගේ පුංචි රටකින් මිස් වර්ල්ඩ් එකේ මල්ටිමීඩියා චැලෙන්ජ් එකට ඔන්න මෙන්න ඉන්නවා කියන එක කවදාවත් එයාලා දැකලා නැති දෙයක් කියලා. ඉතින් මෙතනදී ඔයාලා බය වෙන්න එපා මිස් වර්ල්ඩ් ඇප් එකේ ලීඩර් බෝඩ් එකේ ප්‍රශ්න ගැන වැඩි හිතන්න එපා. හැබැයි එහෙම කියලා වැඩේ අතාරින්නත් එපා. අපි පුළුවන් තරම් උත්සාහ කරමු. මට කියන්න තියෙන්නේ ෆලෝ කරන්න බැරි වුණත් මගේ කමෙන්ට්ස් වලට, ඒ කියන්නේ පෝස්ට් එකට කමෙන්ට්ස් දාන්න, ලයික්ස් දාන්න, එන්ගේජ් වෙන්න පුළුවන් නම් කමෙන්ට්ස් වලට ලයික් කරන්න. එතකොට ඔයාලට පුළුවන් මගේ ඒ මිස් වර්ල්ඩ් ඇප් එකේ තියෙන ඒ දාන පෝස්ට් ෂෙයා කරන්න. එයාලටත් කමෙන්ට් කරන්න පුළුවන් එතකොට. ඉතින් ඔය විදිහට කරගෙන ගියොත් මම හිතනවා අපිට යම්කිසි තැනකට එන්න පුළුවන් ඇප් එකේ කියලා. ඊට අමතරව Facebook, Instagram දෙකෙත් පුළුවන් තරම් ඔයාලා එන්ගේජ් වෙන්න සහ පොසිටිව් කමෙන්ට්ස් දෙන්න. ඒ කියන්නේ මම හිතන්නේ කලින් මේ ගැන කතා කරලා තියෙනවා. තෙලංගානා ඉන්දියා කියන්නේ අපිට නුහුරු රටවල් නෙමෙයි. ඇත්තටම දැනටත් මම මෙහෙ ඉද්දි මට හිතෙනවා ගෙදර ඉන්නවා වගේ කියලා. ඉතින් මං හිතන්නේ ඒ විදිහට පොසිටිවිටි එක ප්‍රොමෝට් කරන්න පුළුවන් නම් ලොකු දෙයක්. ඉතින් මං හිතනවා මේ විදිහට ගියොත් ලංකාවට මල්ටිමීඩියා චැලෙන්ජ් එක දිනා ගන්න එක එච්චර අමාරු දෙයක් වෙන එකක් නැහැ. සහ මේක සිකුරාදා දවසින් ඉවර වෙනවා. එතකොට ෆිනාල් එකට කලින් දවසේ අපිට ජයග්‍රාහකයා කවුද කියන එකත් දැනගන්න ලැබෙනවා. ඉතින් මම හිතනවා ඒ ජයග්‍රාහකයා ශ්‍රී ලංකාව වෙයි කියලා. මං කලින් කිව්වා වගේ මේක අනුදි ගුණසේකර දිනවන්නවත් අනුදි ගුණසේකර මල්ටිමීඩියා චැලෙන්ජ් එකේ විනර් කරන්නවත් නෙමෙයි, මට ඕනේ ලංකාව විනර් කරන්න. ඉතින් මම ඔයාලගේ සහයෝගය ඉදිරියට බලාපොරොත්තු වෙනවා මේ විදිහටම ලැබෙයි කියලා. බොහොම ස්තුතියි.